නොටිෆිකේෂන් තුන කොහොමද එනේබල් කරගන්නේ කියලා. ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් තියෙනවා මෙන්න මේ මෙතන තියෙන වෙරිෆිකේෂන් එක එනේබල් කරගන්න බෑ. ෆෝන් නම්බර් එකක් ඉල්ලුවට ඒක දෙන්නේ නෑ. දැන් ඒක දුන්නාම තමයි ඔයාලට තම්බ්නේල් එකක් ඇඩ් කරන්න පුළුවන් වෙන්නේ, ලයිව් ස්ට්‍රීමින් කරන්න පුළුවන් වෙන්නේ, විනාඩි 15ට වඩා ලොකු වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම මේක ලංකාවේ සිම් ගත්තාම මොබිටෙල් ඒ වගේ සිම් වලට මේක වෙරිෆිකේෂන් එක දෙන්නේ නෑ. එතනින් ගියාට අපිට OTP එකක්වත් මුකුත් දෙන්නේ නෑ. ඒකට කරන්න තියෙන්නේ යාළුවනේ ඔයාලට ඩයලොග් සිම් එකක් ගන්න. මට නම් හරිය ඩයලොග් සිම් එකක්. සමහරක් වෙලාවට ඔයාලට හරියයිද නැද්ද දන්නේ නෑ. මට හරි ගියේ ඩයලොග් සිම් එකක් පාවිච්චි කරාට පස්සේ මේක මගේ එනේබල් වුණා. මේක නම් ඔයාලගේ YouTube channel එකේ හැදුවට පස්සේ ඔටෝම එනේබල් වෙලා තියෙනවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේක එනේබල් කරගන්න තියෙන්නේ මෙන්න මෙතනින් access feature ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලගේ ෆොටෝ අයිඩෙන්ටිටි එකේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න ඕන, නැත්තම් 6 second ඔයාගේ ඒ කියන්නේ ෆේස් එකේ පොඩි වීඩියෝ එකක් ඉල්ලන ඔයාලා ඒක දෙන්න ඕන. ඔයාලා මෙතන ටික් එකක් දාගෙන නෙක්ස්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට get email දෙන්න, නැත්තම් scan QR code දීලා මේක ස්කෑන් කරගෙන ඔයාලට මේවා කරගන්න පුළුවන්. මම ඒක කරලා තියෙන ඔයාලට ඒක කරපු ගමන්ම එනේබල් වෙන්නේ නෑ. ඒක ටික දවසක් යනම එනේබල් වෙන්න. මගෙත් තාම එනේබල් වෙලා නෑ ඒක. ඔයාලට පුළුවන් ඒ විදිහට ඒක එනේබල් කරගන්න. එතනදි විශේෂයෙන්ම ඔයාලා මතක තියාගන්න ඕන මෙතන මේ get email හරි ඔයාලා මේක ගිහිල්ලා ස්කෑන් කරලා ඒ ඉල්ලන ටික පුරවන්න ඉන්නව නම් මේකේ අනිවාර්යෙන් ඔයාගේ ඊමේල් එක ෆෝන් එකටත් සෙට් කරලා තියෙන්න ඕන. දැන් ඔයා YouTube channel එක හදලා තියෙන ඊමේල් එක තියෙනවනේ, ඒකෙන් ෆෝන් එකෙනුත් ලොගින් වෙලා ඉන්න ඕන. ඊට පස්සේ ෆෝන් එකෙන් තමයි මේක ස්කෑන් කරන්න තියෙන්නේ..